අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත. ඔන්න අපි අද අලුත් වීඩියෝකින් නැවත හමු වෙනවා. මෙන්න මේ ආකාරයට වර්ධනය කරගන්න ලද පොල් බොන්සයි පැලයක් ඔයාලා ළඟත් තියෙන්න පුළුවන්. මාස 6ක් අවුරුද්දක් සමහරට ඊටත් වඩා වැඩි වයස් වෙන කොකනට් බොන්සයි පැලයක්. ඉතින් කොහොමද සාර්ථකව නිවැරදිව කප්පාදුව කරගන්න කියලා බලමු. ඔයගොල්ලන්ට පේනවා මේ පැලේ ඉතාම හොඳින් වර්ධනය වෙලා තියෙනවා. නමුත් මෙන්න මේ පරණ අතු තියෙනවා අපිට ඉවත් කරගන්න අවශ්‍යයි. ඔයගොල්ලෝ බලන්න කොහොමද සාර්ථකව ඉවත් කරගන්න පුළුවන් කියලා. මෙන්න මේ වගේ හැදුන අතු, ඉදිරියට එන අතු තියෙනවා. ස්වභාවිකව කුරු හැඩයක් අරගෙන වර්ධනය කරගන්න අපිට පුළුවන් මේකට අවශ්‍ය පසුබිම සකස් කරලා දෙන්න. ඔයාලා බලන්න පොල් වැලේ කොහොමද මම මේ කප්පාදුව සිද්ධ කරන්න කියලා. මම මේකට පාවිච්චි කරනවා ඊටාම තියුණු මෙන්න මේ වගේ නයිෆ් එකක්. මම ඔයගොල්ලන්ට කියන්නේ මේ වගේ තියුණු උපකරණයක් පාවිච්චි කරන්න කියලා. මොකද ටිකක් මෝරපු පොල් අතු තියෙනවා මේකේ. ඉතින් ඒවා ටික කපා ගන්න පහසු වෙන්නත් ඕනේ. ඉතින් බොහොම ප්‍රවේශමට කපන්න මෝහත වැඩි හින්දා අත කැපෙන්න පුළුවන්. බලන් ඉන්න ඔයගොල්ලෝ මම මේ කරන විදිය ඔයගොල්ලන්ට ඒක වැදගත් වෙයි. බලන්න ඔයගොල්ලෝ මම මෙන්න මේ ආකාරයට අතු මූලිකව ඉවත් කරගත්තා. මෙන්න මේ කොටස් පසුව පිරිසිදු කරගන්න අවශ්‍යයි. මොකද ලස්සනට ගහේ කඳ හදන්න ඕනේ. එතකොට තමයි මෙන්න මේ පැලේ අලංකාරවත් වෙන්නේ. මෙන්න මේ අතුත් එයාගේ ස්වභාවික හැඩයක් ගන්නවා. ඊට පස්සේ පියවරෙන් පියවර මම මේක කරගෙන යන්නම්. බලාගෙන ඉන්න මගේ යාළුවෝ හැමෝම කොහොමද කරගෙන යන්නේ කියලා.
යාළුවනේ වීඩියෝ ගොඩක් දිග වෙන නිසා මම ඉක්මනින්ම කප්පාදුව සිදු කරලා අවසන් කරා. ඔයාලා බලන්න මෙන්න මේ ආකාරයට අතු සුද්ධ කරගත්තාම මේ අතු ස්වභාවිකවම පහළට පාත් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ අත්තර පොඩි සහයෝගයක් දෙන්න. මෙන්න මේ ආකාරයට මෙන්න මේ දළු හරියට අත තියාගෙන ඔයගොල්ලෝ මේ විදිහට අතු පහළට හැමින් නවන්න. එහෙම නැව්වම අතු වලට මුකුත් ගැටලුවක් නැහැ. මේ කොටස් සුද්ධ කරගන්න. ස්වභාවිකවම අතු කුරු වෙලා හැදෙයි ඒ වෙලාවට. ඉතින් ගොඩක් යාළුවන්ට මුණ දෙන්න වෙන ගැටලුවක් තමයි මෙන්න මේ කොටස සුද්ධ කරගන්න එක. ඕගොල්ලෝ මෙන්න මේ අවධියේදී පැලේ සුද්ධ කරනකොට ඊටාම තදින් අල්ල ගන්නවා මොනවා හරි අවශ්‍යතාවයකදී. ඒ වගේ අවස්ථාවකදී මේ අතු බර කරලා අල්ලනකොට මෙතන දළු හරිය කැඩෙන්න පුළුවන්. ඒ නිසා ඕගොල්ලෝ හැම වෙලේම උත්සාහ කරන්න මේ දළු හරිය තෙරපෙන්නේ නැති විදිහට අල්ල ගන්න. අතු හැමින් කප්පාදු කරන්න. ඉතින් ඒකට ඔයාලා පාවිච්චි කරන පේපර් කටර් එක හෝ වෙනත් තියුණු ආයුධයක් ගන්නකොට ඊටාම තියුණු නම් හොඳයි. එහෙම නැති වුණොත් අපිට අතු කපන්න වැඩිපුර බලයක් යොදන්න වෙනවා. ඒක නිසා ඔයාලා ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒත් එක්කම අවසාන වශයෙන් කප්පාදු කරන්න තියෙනවා මෙන්න මේ කොටස්. හොඳින් බලන්න මෙන්න මේ කොටස් තියෙනවා කප්පාදු කරන්න. මෙන්න මේ දැල් හනසු කොටස ඕගොල්ලෝ ඉවත් කරගන්න ඕන. ඉවත් කරනකොට මෙන්න මේ ධාරය දිගේ පහළට මේ පැත්තේ තියෙනවා එහා පැත්ත ධාරය පහළට හැමින් කපන්න. කපපුවාම ඕගොල්ලන්ට මේ දැල් හනසු කොටස ඉවත් කරගන්න පහසුයි. මෙන්න මේ විදිහට ඕගොල්ලෝ හැමින් අර දළු කොටසට හානි වෙන්නේ නැති වෙන්න දෙපාරක් තුන් පාරක් එකම කැපුම් පාර දිගේ කපලා මේ විදිහට අයින් කරගන්න. ඔයාලා මේ කොටස තීරු වශයෙන් වෙන් කරගත්තොත් ඕගොල්ලන්ට වඩාත් පහසු වෙයි. එහෙම නැති වුණොත් ඕගොල්ලෝ අතින් කප්පාදුව සිද්ධ කරන වෙලාවට මේ පිහිය වැදිලා ඊට ඇතුල් පැත්තෙන් තියෙන දළු අතු වලට හානි වෙන්න පුළුවන්. එතකොට ගහේ අතු මෝරනකොට ඒ අපේ කැපුම් පාරවල් අවලස්සන විදිහට කළු පාටින් පේන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ ගොඩක් ඉවසීමෙන් කප්පාදු කරන වෙලාවට අනිත් අතු බේරගෙන කප්පාදු කරන්න ඕන. හැම වැඩකදීම ප්‍රවේශම තමයි ගොඩක් වැදගත්. බලන්න මෙන්න මේ හනසු කොටස අත්තර සම්බන්ධ වෙනවා දෙපැත්තම බොහොම හැමින් පහළට කපන්න. ඔයගොල්ලෝ බලන්න හොඳින් බොහොම හැමින් කපලා ඉවත් කරගන්න. මම හිතනවා හොඳින් බලා ගන්න ඇති කියලා. බලන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මම හැමින් ඉවත් කරන්නම්. මම මේ කපන කොටස මෙතන කපලා ඔයාලා ප්‍රවේශමින් වැඩේ කරන්න. ගොඩක් ලපටි මෙන්න මේ කොටස. බලන්න මගේ යාළුවෝ මම මේ කැපුම කරන විදිහ අර පොල්ලත්ත සම්බන්ධ වෙන තැන බොහොම පරිස්සමට කපලා මෙන්න මේ කොටස් අයින් කරගන්න. ඒ කොටස් අයින් කරගත්තම අපිට අතු ට්‍රේනින් කරගන්න ලේසි. ඉතින් බොහොම මුවහත් පිහිතලයක් ගන්න. එතකොට ඔයගොල්ලන්ට පහසුයි වැඩේ කරන්න. බලන්න ප්‍රවේශමෙන් කපා ගන්න දෙපැත්තේ දැල් හනස කොටස් දෙක. එහෙම නැත්නම් ඇතුලේ අතු වලට හානියක් වෙන්න පුළුවන්. අයින් කරගන්න මෙන්න මේ කොටස්. ඊළඟට අපි මෙන්න මේ දළු අත්ත බලමු කොහොමද කරන්න පුළුවන් කියලා. ඒ වගේම අර දැල් හනස කොටස දෙපැත්තෙන් ඔයගොල්ලෝ අතර සම්බන්ධ වෙලා තියෙනවා පහළට හැමින් ඉරක් විදිහට කපන්න. ඉරක් විදිහට කපා ගත්තාම ඔයගොල්ලන්ට ලේසි අයින් කරගන්න. මොකද මේ අතු උස යන්න ප්‍රධානම සාධකය මේ දැල් හනස කොටස. අපිට මේ පැලේ දැල් හනස කොටස ගොබේ ලොකු වෙන්න කලින් අයින් කරගන්න බැරි වුණොත් අත්ත උස යනවා. ඒක තමයි සාමාන්‍ය කාරණේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මම මේ කොටස කපලා පෙන්නන්නම්. අත්ත දෙපැත්තෙන්ම දැල් හනස කොටස සම්බන්ධයි. ඉතින් ඔයාලගේ පැලවල ඕන තරම් ඔයගොල්ලෝ දකින්න ඇති ඒක. ඉතින් මෙන්න මේ ආකාරයට අතු හැමීට පහළට නමලා පුහුණු කරන්න. ඊටාම ඉක්මනින් හැඩ කරගන්න පුළුවන් ඒගොල්ලන්ට. ඉතින් නවන හැම අවස්ථාවකදීම අර ගොබේ මුල හරියට අනිත් අත තියාගෙන නමන්න. ඉක්මනින් ට්‍රේනින් කරගන්න පුළුවන්. ඒක මං විසින්ම අත්දැක බලපු දෙයක්. ඉතින් ඔයගොල්ලන්ට කියන්නේ මම මගේ අත්දැකීමක් නිසා ඇතුලේ අතු බොහොම හැමින් කපන්න. මොකද සියුම් අතු වලට හානියක් නොවන විදිහට. ඒක තමයි වෙන්න ඕන ප්‍රධානම කාරණේ. අතු පුහුණු කරන හැම අවස්ථාවකදීම ඔයගොල්ලෝ ඉවසීමෙන් වැඩේ කරන්න. මොකද මේ ඊතා සියුම් අතු නිසා මෙන්න මේ අතු කපනකොට බලන්න පිහිත උඩ තියුණු හින්දා හානි වෙන්න පුළුවන්. අතු හැඩ කරගන්න දෙපැත්තෙන් අත්ත සම්බන්ධ කොටස් ටික අයින් කරගෙන ඔයගොල්ලෝ අතු පහළ නවන්න. ඕක නිරන්තරයෙන් කරන්න ඕන. ඔයගොල්ලෝ අධීක්ෂණය කරන්න හැම වෙලේම දවස් දෙක තුනකට සැරයක්. එතකොට ඔයගොල්ලන්ට පහසු වෙයි හනසු කොටස උඩට එන්න ඒ වැඩේ කරන්න. මෙන්න මේ ආකාරයට ඔයගොල්ලෝ කපා ගන්න පහළට. ඒ කපලා සම්පූර්ණයෙන්ම කපලා අයින් නොකරත් කමන්නේ. අයින් කරන්න පුළුවන් නම් හොඳයි. දෙපැත්තේ තීරු දෙක අන්න අර විදිහට අර මං කපලා අයින් කරපු විදිහට ඔයගොල්ලෝ කරන්න. හැම වෙලේම නැත්තම් කපලා තීරු විදිහට වෙන් කරලා එහෙමම තියන්න. එහෙම තිබ්බත් ප්‍රශ්නයක් නෑ. මොකද පස්සේ හරි අපිට අයින් කරගන්න පුළුවන්.
ඔයාලගේ කප්පාදු කරන දවසට මෙන්න මේ ආකාරයට අතු පහළට නමන්න. අතු පොඩ්ඩක් නමනවා. එතකොට අත්තටත් ලේසි පහළට හැදෙන්න. මොකද දල් හනසු කොටසෙන් සම්බන්ධ නැති නිසා අපිට දැන් තියෙන්නේ අර ඉතා සියුම්ම දළු කොටස තියෙන්නේ. බලන්න ඒකේ අර කොළ හැම අතින් අපිට හදන්න පුළුවන්. අර කොළ ඇඹරිලා වගේ ගතියක් තියෙන නිසා ඒක මම අර අතින් හදන්නේ. මේ ඒ කොටස හදන්න. ඉතින් ඒව තමයි අපි කරලා දෙන්න ඕන දේවල් පොල් පැලයක් සාර්ථක කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක බඳුනකට දාලා කරන දේවල් මම ඊළඟට තව වීඩියෝකින් අරන් එන්නම්. අපිට පුළුවන් වාර්නිෂ් කරලා මේක අලුත් බඳුනකට සිමෙන්ති බඳුනකට දාලා පැලේ අලංකාරවත් කරන්න. ඉතින් ඉස්සරහට රැඳිලා ඉන්න මමත් එක්ක මම මේ වීඩියෝවක් ළඟදිම අරන් එන්නම්. ඉතින් යාළුවනේ අද වීඩියෝවක් ගෙනාව ඔයගොල්ලන්ට වර්ධනය කරගත්ත පැලයක් කොහොමද ඉදිරියට කප්පාදු කරන්න කියලා. ඒත් එක්කම මම මීට කලින් කරපු වීඩියෝ තියෙනවා ඔයගොල්ලන්ට පසුබිම දකින්න පුළුවන්. ඒ පොල් පැල තියෙනවා. ඉතින් තව දැනුම එකතු කරගන්න ඕන නම් ඔයගොල්ලෝ මගේ නාලිකාවේ මීට කලින් කරපු වීඩියෝ අරන් බලන්න. මම ලින්ක් පහලින් සඳහන් කරන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් බොහොමත්ම ස්තුතියි මගේ නාලිකාවත් එක්ක රැඳිලා හිටියට. ඒත් එක්කම අපි මේ කොකනට් බොන්සායි කලාව කියන්නේ ලංකාවට අලුත් දෙයක්. ඉතින් මේකේ අපිට සමූහයක් විදිහට කරගෙන යනකොට අපිට එන ගැටලු විසඳ ගන්න පුළුවන්. මම Facebook page එකක් නිර්මාණය කරලා තියෙනවා Island of Coco Bonsai Sri Lanka කියලා. ඉතින් එකතු වෙන්න මගේ Facebook පිටුවත් එක්ක ඕගොල්ලන්ට සාකච්ඡා කරන්න පුළුවන්. අපිට එන ගැටලු කොහොමද අපි ඉදිරියට මේ පැල නඩත්තු කරන්නේ. ඉතින් ඒ වගේ දේවල් මම දන්න කියන සෑම දෙයක්ම ඕගොල්ලන්ට කියලා දෙන්නම්. ඒත් එක්කම ඕගොල්ලන්ට ඕගොල්ලෝ ගාව තියෙන ලස්සන කොකනට් බොන්සායි වල පැල සමූහයේ පළ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් රැඳිලා ඉන්න දිගටම අපි ඉස්සරහට මෙන්න මේ විදිහේ සාර්ථක වීඩියෝ තුලින් නැවතත් හමු වෙමු. ඉතින් මගේ නාලිකාව subscribe කරපු නැති යාළුවෝ ඉන්නවනම් subscribe කරන්න. බොහොමත්ම ස්තුතියි.